උසස් පෙළ ආර්ථික විද්‍යාවට ආර්ථික විද්‍යා පන්තිය රුවන් රත්නායක 2024 නව පන්ති යෝන් මහනුවර ශිල්ප ගම්පොල විජය මැණිකින්න සෙන්රෝස් නත්තරන් පොත IBM හරහා මුළු දිවයිනටම ඔන්ලයින් වැඩි විස්තර සඳහා WhatsApp 071 390යි 1882 අමතන්න 071 54යි 91යි 577 පිවිසෙන්න අපගේ YouTube channel වෙත ECON රුවන් රත්නායක. හරි. අපි අද කතා කරන්න ළමයි ජාතික ගිණුම් සහ සාර්වාර්ථික සමතුලිතය සම්බන්ධ කරලා එන බහුවර්ණ කොටස් කිහිපයක් තමයි සාකච්ඡා කරන්නේ. එතකොට මේ බහුවර්ණ වලදී ඔබ සමහරට හුරු වෙන බහුවර්ණ කරලා ඇති. සමහරට ඒ බහුවර්ණ කණා හරියන්නත් ඇති. නමුත් ඔබ ඒ බහුවර්ණයේ මොන ස්ටෙප් එකෙන්ද අහලා තියෙන්නේ කියලා අනිවාර්යයෙන්ම අවබෝධ කරගන්න ඕනේ. මොකද ස්ටෙප් පොඩි ප්‍රමාණයක් තියෙන. ඒතර ඒකෙන් තමයි බහුවර්ණ සියලු දේවල් හැදෙන්නේ. එතකොට ඒ ස්ටෙප් ටික ඔබ හරියට තේරුම් ගත්තා නම් ඔබේ ඊගා බහුවර්ණෙත් හරියනවා. නැත්නම් ඔබ පෙර හුරු වීමේදී බහුවර්ණය ගහ බහුවර්ණේ හරි ගියාට එක්සෑම් එකේ ගිහින් වරදින්න පුළුවන්. අපි යමු ළමයි පළවෙනි ප්‍රශ්නයට. මෙතන අහලා තියෙනවා දැන් ඔබට ස්ක්‍රීන් එකේ දිස්සේ පළවෙනි ප්‍රශ්නය. හොඳ පළවෙනි ප්‍රශ්නය බලන්න ළමයි. බලන්න මෙතන පහස්නහන් තොරතුරු ඔබට සපයා ඇත. සියලු සංඛ්‍යාත රුපියල් මිලියන වලින් නැත්නම් බිලියන වලින් නැත්නම් ඕන එකකින් ඕන තියෙනවා ඉතුරුම් 550යි බදු 200යි. ඊට පස්සේ ආනයන 250යි ආයෝජන 400යි මුළු වියදම් 250යි. ඒ කියන්නේ මුළු රාජ්‍ය වියදම් තමයි 250. අපනයනය 300යි. එතකොට ළමයි අපි මෙතනදී අවබෝධ කරගන්න ඕනේ ඔබ දන්නවා සරල ආර්ථික සාර්වාර්ථික සමතුලිතයකදී ඕනම ආර්ථිකයක W සමානයි G. ඒ කියන්නේ ආර්ථිකයේ විදීම් මොකට සමාන වෙන්න ඕනේ? කාන්දු වීම වලට සමාන වෙන්න ඕනේ. ඒතර මේකේ අපනයන ආනයනක් දීලා තියෙනවා ළමයි. ඒතර මේක බදු තියෙනවා ආයෝජනයේ තියෙනවා. ඒතර මේක මොන ආර්ථිකයක්ද මේක? විවෘත ආර්ථිකයක් තමයි. ඒතර විවෘත ආර්ථිකයක කාන්දු වීම පැත්ත සහ විදීම් පැත්ත අපි බලමු. කාන්දු වීම යටතේ අපිට ගන්න පුළුවන් ඉතුරුම් වෙනවා, බදු වෙනවා. ඒ වගේම ආනයන කියන එක එනවා. ඊට පස්සේ විදීම් යටතේ ඒ කියන්නේ ආර්ථිකයේ නිෂ්පාදනය ප්‍රසාරණය කරන්න බලපාන සාධක යටතේ ආයෝජන එනවා, රාජ්‍ය වියදම් එනවා, ඒ වගේම අපනයන එනවා. ඒ වගේම ඔබ දැනගන්න ඕනි කාන්දු වීම සහ විදීම් සමාන නම් ආර්ථිකයේ නිෂ්පාදනය වෙනස් වෙන්නේ නැහැ. නිෂ්පාදනය වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ තියෙන මට්ටමෙම තියෙනවා. හැබැයි W වලට වඩා නැත්නම් ආර්ථිකයේ කාන්දු වීම වලට වඩා විදීම් අඩු වුණොත් ළමයි ආර්ථිකයේ නිෂ්පාදනය කියන කෙනා මෙන්න මේ නිෂ්පාදනය කියන කෙනා අඩුවීමක් වෙනවා. නිමෙම ප්‍රමාණය ආදායම අඩුවීමක් වෙනවා. ඒ වගේම මෙහෙම වුණොත් එහෙම ඒ කියන්නේ ආර්ථිකයේ කාන්දු වීම වලට වඩා විදීම් වැඩි වුණොත් ආර්ථික නිෂ්පාදනය වැඩි වීමක් වෙනවා. උදාහරණයක් අපි ගමුකෝ. ටැංකියක් තියෙනවා. ටැංකියකට වතුර පිරෙන ප්‍රමාණයට වඩා කාන්දු වෙන ප්‍රමාණය වැඩි නම් ටැංකිය වතුර අඩු වෙනවා. ඒ වගේම කාන්දු වෙන ප්‍රමාණයට වඩා විදින ප්‍රමාණය වැඩි වුණොත් ඒ ටැංකියේ වතුර ප්‍රමාණය වැඩි වීමක් වෙනවා. එතකොට ඒක සරල තර්කයක්. එතකොට W සමානයි J නම් ආර්ථිකයේ නිමෙවුම වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ආර්ථිකයේ විදීම් කාන්දු වීමට සමාන නම් නිමෙවුම වෙනස් වෙන්නේ නැහැ. නමුත් කාන්දු වීම වලට වඩා විදීම් අඩුයි නම් ආර්ථික නිමෙවුම අඩුවීමක් වෙනවා. ඒ වගේම කාන්දු වීම අඩු වෙලා ඊට වඩා විදීම් වැඩි නම් ආර්ථික නිමෙවුම වැඩිවීමක් වෙනවා. හරි. ඒතර මේකේ කාන්දු වීම සහ විදීම් සම්බන්ධ තොරතුරු තියෙනවා. මෙහිදී දීලා තියෙන තොරතුරු අනුව නිවැරදි ප්‍රකාශය කුමක්ද කියලා තමයි බෙන් අහන්නේ. ඒ වගේම මෙතන අයවැය ගැනකුත් අයවැය සම්බන්ධන තොරතුරු අහනවා. අයවැය. ඒතර නිමෙවුමට මොකද වෙන්නේ කියලාත් ඔබෙන් අහනවා. අයවැයට. ඒතර අයවැය හිඟයක්ද අතිරික්තයක්ද? අපි අයවැය සම්බන්ධයෙන් අයවැය
සම්බන්ධයෙන් හිඟයක්ද අතිරික්තයක්ද කියලා හොයාගන්න ළමයි බදු වලින් ඒ කියන්නේ රජයේ ආදායමින් මෙතන නම් බදු වලින් අඩු කරනවා රාජ්‍ය වියදම්. ඒතර බලන්නකෝ. අපි ඉස්ලාමික හොයාගෙන ඉමු ළමයි මේකේ රාජ්‍ය වියදම් කියන එක ළමයි 250ක් විදිහට සටහන් වෙනවා. බදු වලින් ලැබෙන්නේ 200යි. ඒ අනුව ඔබට ආදායම් වලට වඩා වැඩි වියදමක් තමයි මෙතන දක්වන්න පුළුවන් වෙන්නේ. ඒ අනුව වියදම් 50කින් වැඩි. ඒතර අපිට දකින්න පුළුවන් වෙන්නේ අයවැය හිඟයක්. ඒතර ඔබට මෙහෙම දෙයක්වත් හිතෙන්න පුළුවන්. ඔබ ඉස්සලාම වුණ අයවැය හිඟයක් හදලා අයවැය හිඟේ විතරයි හදන්නේ. අයවැය හිඟේ හදලා ළමයි ඔබ හිතනවා ඒ කියන්නේ බදු අඩුයි රාජ්‍ය වියදම් වැඩි. ආය කියන්නේ රාජ්‍ය වියදම් කියන්නේ විදීමක්, බදු කියන්නේ කාන්දු වීමක්. බදු කියන්නේ කාන්දු වීම. ඒ කියන්නේ ආර්ථිකයේ කාන්දු වෙනවට වඩා මෙන්න බොලි ප්‍රසාරණය වෙලා. ඒතර ඔබ හිතයි නිමෙවුම් වැඩිවීමක් වෙනවා මේ අවස්ථාවේ කියලා. එතකොට එහෙම හිතුවොත් වැරදි. මොකද හේතුව මේක සංවෘත ආර්ථිකයක් උවත් ආර්ථිකයේ නිමෙවුම් ප්‍රසාරණය වෙනවද නැත්නම් සංකෝචනය වෙනවද කියලා බලන්න ඊට අමතර තවතුරුත් අපිට වැදගත් වෙනවා. රයිට්. ඒකින්ද මෙහිදී අපි මෙන්න මේ විවෘත ආර්ථිකයේ කාන්දු වීම සහ විදීම් කියන දෙපැත්තටම අදාළ දත්ත ටික දාලා කාන්දු වීමද වැඩි විදීම්ද වැඩි කියලා හොයාගන්න ඕනි. ඒකින්ද අපි මේ විවෘත ආර්ථිකයේ තොරතුරු මෙන්න මේ සමීකරණයට දාන්න වෙනවා. ඒතර බලන්න ඉතුරුම් තියෙනවා ළමයි 550යි. ඒතර ඉතුරුම් 550යි. බදු තියෙනවා 200ක්. බදු තියෙනවා 200ක්. ඊට පස්සේ ආනයනය තියෙනවා 300ක්. එන ඔබට ගන්න පුළුවන් 500යි මේ පැත්ත එකතු කරලා වෙනම ගන්න පුළුවන්. ඊට පස්සේ ඔබට ආයෝජනයේ තියෙනවා 400ක්. ආයෝජනයේ 400යි. මුළු රාජ්‍ය වියදම් තියෙනවා 250ක්. ගන්න 300. ඊට මේ විදීම් පැත්ත අපි බලමු එකතු කරලා. 400යි 300යි 700යි මේ බලන්න 700යි ඒතර 800යි 900යි 950යි. ඒතර මේ පැත්තේ 500යි 1050 නේ ළමයි. 500යි 1050යි. ඒතර ඔබට පේනවා මේ ආර්ථිකයේ මේ විවෘත ආර්ථිකයේ කාන්දු වීම පැත්ත වැඩි. එන ආර්ථික නිමෙවුම මොකද වෙන්න ඕනි? අඩු වෙනවා. ආර්ථික නිමෙවුම අඩු වෙනවා. ඒ වගේම අයවැය හිඟයක් තමයි තියෙන්නේ. මොකද රාජ්‍ය ආදායමට වඩා රාජ්‍ය වියදම් වැඩි. එහෙනම් ඔබ මේ දැනුමේ මෙන්න මේ ස්ටෙප් වලින් ඔබ මේ වගේම ප්‍රශ්න නැවත අහන්න පුළුවන්. ඒතර මේ ස්ටෙප් එක හරියට අවබෝධ කරගෙන බාහන් ප්‍රශ්න කියවලම නිමෙවුම වැඩි වේ. නෑ නිමෙවුම මොකද වෙන්න ඕනේ? අඩු වීමක් වෙන රයිට්. ගන්න බෑ උත්තරේ. නිමෙවුම වැඩි වේ. ගන්න බෑ. නිමෙවුම අඩු වේ. අයවැය අතිරික්තයකි. නෑ අයවැය අතිරික්තයක් නෙමෙයි තියෙන අයවැය හිඟයක් තියෙන. බලන්නකො. නිමෙවුම අඩු වේ. අයවැය මොකක්ද තියෙන්නේ? හිඟයක් තියෙන්නේ. එහෙනම් මේකේ හරි උත්තරේ බවට පත් වෙන්නේ කීයද ළමයි? 4 වෙනි උත්තරේ.